Audio Jungle. YouTube channel එක ඔයගොල්ලෝ හැමෝම වීඩියෝ එක ගේන්න බැරි ගොඩක් කාලෙකින් පොඩි දේවල් ටිකක් තිබ්බි හින්දා මම ආයෙත් දැන් දිගටම වීඩියෝස් දානවා ඔයාලට. ඔයාලට මතකද මම ඉස්සෙල්ලා වීඩියෝස් ගොඩක් ගෙනහලා තිබ්බා ඉන්ස්ටිටියුට් සම්බන්ධව. ඒ කියන්නේ CIMA ගැන වීඩියෝ එකක් ගෙනහලා තිබ්බා. ඒ වගේ තමයි ස්ලිම් එක ගැන වීඩියෝ එකක් ගෙනාවා. ඒ වගේම තමයි අපි SIM එක ගැන කතා කරා. ඒ වගේ ගොඩක් වීඩියෝස් මම ඉන්ස්ටිටියුට් සම්බන්ධව ගෙනාවා. මේ ගොඩක් දෙනෙක් කියලා තිබ්බා CIMA ගැන වීඩියෝ එකක් හදන්න කියලා. මේ මොකද්ද මේ CIMA කියන්නේ? මේක CIMA කරොත් අපිට මොනවද තියෙන ජොබ් ඒ වගේම තමයි මේක කරන්න කොච්චර කොස්ට් එකක් යනවද? ඒ වගේ තමයි මේකට තියෙන ක්ලාසස් තියෙන්නේ කොයිද කියලා ගොඩක් දෙනෙක් මගෙන් ස්පර්ණ වීඩියෝ වලට කමෙන්ට්ස් දාලා තිබ්බා. මේක ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා අද ඔයගොල්ලන්ට CIMA ගැන වීඩියෝ එකක් ගේන්න ඕන කියලා ෆුල් රිවිව් එක. ඒ කියන්නේ මොකද්ද මේ කෝස් එක? මේ කෝස් එක කරොත් අපිට මොනවද තියෙන ජොබ් ඒ වගේ තමයි මේ කෝස් එක කරන්න ඔයගොල්ලන්ට ගොඩක් දෙන්න තියෙන ප්‍රශ්න එක තමයි මේ කෝස් එක කරන්න කොච්චර කොස්ට් එකක් යනවද කියලා අද වීඩියෝ එකෙන් කතා කරමු. හරි මේ දිනේ CIMA එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එක තමයි මේ තියෙන්නේ. මේ වීඩියෝ එක බලන ඇති ගොඩක් දෙනෙක් කියන්නේ A levels ලියලා ඉවර නංගිල මල්ලා ගොඩක් දෙනෙක් මේ වීඩියෝ එක බලන ඇති. ගොඩක්ම මේක වැදගත් වෙන්නේ ඒ කියන්නේ 100%ක් මොන මේ ගොඩක්ම මේ ඉන්ස්ටිටියුට් එකේ වැදගත් වෙන්නේ කොමර්ස් කරලා තියෙන කට්ටියට තමයි. හැබැයි කොමර්ස් කරපු නැති කට්ටිය උදාහරණ ගමු සයන්ස් මැත්ස් කරපු කට්ටියක් දැන් ගොඩක් කට්ටිය මේ CIMA කියන කෝස් එක කරනවා. CIMA ගැන පොඩි විස්තරයක් කිව්වොත් එහෙම දැන් ඔයගොල්ලෝ දන්නවා CIMA chartered කියලා දෙකක් තියෙනවා. ඒ කියන්නේ A level ඉවරනාම යන්න පුළුවන් ප්‍රධාන මාර්ග දෙකක් තියෙනවා. එකක් තමයි CIMA අනිත් එක තමයි CA. ඒ කියන්නේ chartered. මේකේ chartered එකේ කරන්නේ ගොඩක්ම finance accounting පැත්ත තමයි වැඩිපුර ටච් කරන්නේ. හැබැයි CIMA එකේ finance accounting පැත්තට අමතරව ඔයාලට මේ managerial accounting කියන පැත්තත් වැඩිපුර අවධානයක් යොමු කරනවා මේ CIMA එකේ. එහෙනම් ගොඩක් කට්ටිය මේ finance accounting පැත්තට කැමති නැති නිසා ගොඩක් කට්ටිය මේ CIMA කියන course එක කරන්න වැඩි දෙනෙක් පෙළඹිලා තියෙනවා. මොකද මේකේ තියෙන වැදගත්කමත් එක්ක වැඩිපුර jobs තියෙනවා. ඒ වගේම තමයි මේක ස්ලෝකට ඔයගොල්ලෝ යනකොට මේක හොඳ qualification එකක් වෙන හින්දා. right අපි බලමු එහෙනම් මේකේ මොනවද තියෙන subject කියලා. මෙතන CIMA course එක ඔයගොල්ලෝ කරන්න යනවා නම් CIMA course එකේ ප්‍රධාන level 3ක් තියෙනවා. ප්‍රධාන level 3ක් තියෙනවා. තුනක් නෙමෙයි 4ක් තියෙනවා. පළවෙනි එක තමයි certificate level එක. මෙතන පළවෙනි එක තියෙන එක තමයි certificate level එක, දෙවෙනි එක operation level එක, තුන්වෙනි එක managerial level එක, හතරවෙනි එක තමයි strategic level එක. මේ final එක තමයි strategic level එක. එතකොට ඔයාලා පටන් ගන්න ඕනේ මෙතන මේ certificate level එකෙන්. කියන්න ඕනේ ඔයාලා දැන් A level ලියලා ඉවර වෙලා. A level ලියලා ඉවරලා තමයි ගොඩක් දෙනෙක් මේ courses වලට කරන්න යන්නේ. ඔයගොල්ලෝ A level ලියලා ඉවරලා ඔයගොල්ලෝ campus හරි වෙනත් වැඩිදුර අධ්‍යාපනයක් සඳහා මොකකට හරි join වෙලා ඉන්නවනම් ඔයාලා මේ certificate level එක කරන්න ඕනේ නැහැ. එතකොට ඔයාලට මෙන්න මේ operation level එකෙන් පටන් ගන්න පුළුවන්. හැබැයි ඔයාලා A level ඉවරෙච්ච ගමන් ඔයගොල්ලෝ පටන් ගන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ අවම සුදුසුකම තියෙන්නේ A level විතරයි නම් ඔයාලට මේ certificate level එක කරන්න වෙනවා. ඔයගොල්ලෝ certificate level එකේ ඉඳන් පටන් ගන්න ඉස්සරහට යන්න වෙනවා. certificate level එක නම් තියෙන මාස 6ක් වගේ පුඩි කාලයක්. certificate level එක ඉස්සරහට කරගෙන යනවා. දැන් අපි බලමු මොකද්ද මේ එතකොට මේ CIMA තියෙන classes මොනවද කියලා බලමු. ලංකාවේ තියෙන CIMA class එක තියෙනවා මේ Achievers කියන business school එකෙත් දැන් CIMA තියෙනවා. CIMA ACCA කියන දෙක තමයි මේක ප්‍රධාන වශයෙන්ම කරන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ නුවරවට ඉන්නවා නම් ඔයාලට මෙන්න මේ Imperial college කියන එකට join වෙලා මේ CIMA course එක ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. මම මේවා හැම එකේම contact numbers ඒ වගේ තමයි මේක තියෙන්නේ. කොහේ location එකයි කොහොමද description එකේ පල්ලා දාන්නම්. ඔයාලට උඩේ contact number එකට කතා කරලා වැඩිපුර විස්තර මේක ගැන අහගන්න පුළුවන්. එතකොට අනිත් එක තමයි Wisdom Business Academy. මේක නම් තියෙන්නේ බම්බල පිටියේ. ඔයාලට මේකෙත් contact number එක දාලා තියන්නම්. මේකෙත් මේක ගැනත් ඔයාලට උඩ කතා කරලා CIMA ගැන වැඩි විස්තර වලට දැනගන්න පුළුවන්. හරි අපි ආයෙත් මෙතන තිබ්බර level 4ට මම ඉස්සෙල්ලා කිව්වා වගේ level 4ක් තියෙනවා. certificate level එකයි, operation level එකයි, ඒ වගේ තමයි managerial level එකයි, අන්තිමට තියෙන strategic level එක. මම කතා කරොත් මෙතන ඉස්සෙල්ලාම certificate level එක.
right certificate level එකේ ඔයාලට subject 4ක් වැටෙනවා. econ එකයි, finance accounting එකයි, managerial accounting එකයි, business law එකයි. දැන් ගොඩක් කට්ටිය කියන එකත් තමයි මේකේ finance accounting touch වෙන්නේ නැහැ කියන නෑ. එහෙම ගන්න නැහැ මේකේ finance accounting පැත්ත පොඩ්ඩක් touch වෙනවා. ඒකම වැඩිපුරම මේගොල්ලෝ බර දීලා තියෙන්නේ මේ management accountants කියන පැත්තට. finance accounting පැත්තට 120ක් 130ක් වගේ නම් අනිත් ටික ඔක්කොම management accountants පැත්තට තමයි මේගොල්ලෝ වැඩි අවධානයක් යොමු කරලා තියෙන්නේ. මේකේ කිව්වාගේ subject 4ක් තියෙනවා. මේ subject 4ම exam වැටෙන්න ඔයාලට MCQ exam එකක් තමයි වැටෙන්නේ මේ subject 4ටම. මේක කියන්න ඕනේ වැදගත්ම එක තමයි මේ subject 4ම ඔයාලට ලියන්න පැය දෙකක වගේ කාලයක් තමයි හම්බෙන්නේ. එතකොට ඔයාලා දැන් MCQ මේක එක subject එකක MCQ 60ක් තියෙනවා. මෙතන මේ පළවෙනි subject උන්ට MCQ ප්‍රශ්න 60ක් වුණාට මෙතන මේ අන්තිමට තියෙන law එකට MCQ question 85ක් ඔයාලට හම්බ වෙනවා. එතකොට මේ subject 4ම ඔයාලා පැය දෙකක වගේ කාලයක් ඇතුළත සම්පූර්ණ කරන්න ඕනේ. මේක මෙහෙම එන්නේ හේතුව තමයි මේගොල්ලෝ සම්පූර්ණ මේගොල්ලෝගේ exam හදලා තියෙන UK standard එකට. ඒ කියන්නේ ඔයාලට මේ හම්බෙන certificate එක ලංකාවේ විතරක් පිළිගත්ත certificate එකක් නෙමෙයි. මේ CIMA qualified වුණාම ඔයාලට රටවල් කිහිපයක ඔයාලට පිළිගත්ත certificate එකක් තමයි මේ CIMA institute එකෙන් ඔයාලට හම්බෙන්නේ. ඒක තමයි මේකට ප්‍රධානතම හේතුව වෙලා තියෙන්නේ මේගොල්ලෝ මේ කාලය අඩු වීමත් එක්ක. හැබැයි කියන්න ඕනි ඔයාලා chartered කරනවා නම් chartered වලට වඩා ඔයගොල්ලන්ට ගොඩක් ලේසි exam එකක් තමයි CIMA එකෙන් තියෙන්නේ. මේකේ ප්‍රධානම ඇත්තම කිව්වොත් මේකේ exam ලේසි පොඩක් ඔයගොල්ලන්ට යන මේකේ cost එක වැඩි. chartered එකේ exam අමාරුයි cost එක අඩුයි. එහෙම තමයි යන්නේ. මේ දෙකේ තියෙන ප්‍රධාන වෙනස්කම් ඕක ටික තමයි. ඊට අමතරව chartered එකේ වැඩිපුරම කතා වෙන්නේ finance accounting පැත්ත. මේකේ management accountancy එහෙම නැත්නම් ඊට අමතරව econ ඒ ටික තමයි කතා වෙන්නේ. right ඊළඟ දෙවෙනි level එක තමයි operation level එක. right දෙවෙනි එකේ තියෙන operation level එක. එතකොට මේ right operation level එක මේ operation level එකේදී කතා වෙනවා finance accounting. finance accounting කියන්නේ tax එක තමයි tax තියෙනවා. ඒ වගේ තමයි management account General management කියලා තව subject එකක් ඔයගොල්ලන්ට මේ operation level එකේදී cover වෙනවා. ඊට පස්සේ තුන්වෙනියට තියෙන level එක තමයි ඔයගොල්ලන්ට මේ management කියන්නේ managerial level එක. managerial level එකේදී certificate level එකේදී කතා කරපු subject ටික වැඩිපුර standard කළා තමයි managerial level එකේදී කතා වෙන්නේ. ඒ කියන්නේ ඔයාලට ඉස්සෙල්ලා අපි කතා කරා මේ certificate level එකේ දාලා මම මෙතන certificate level එක කතා කරා finance accounting ඒ වගේ තමයි management accounting. එතකොට මෙතන ඔයාලට මේ managerial level එකේදී advanced management accountancy ඒ වගේ තමයි advanced finance accountancy කියලා subject දෙකක් තියෙනවා. ඒ subject දෙක කව වෙනවා. ඊට අමතරව ඔයාලට and relationship management කියලා තව subject එකක් එකතු වෙලා ඒක අමතරව ඊට මේ දෙකට අමතරව එතකොට management level එකට ඒ subject එකත් එකතු වෙලා තමයි මෙතන මේ level එක හැදිලා තියෙන්නේ. එතකොට අන්තිමට තියෙන level එක තමයි ඔයාලට strategic level එක. strategic level එකේ තියෙන වලට strategic management ඒ වගේ තමයි risk management ඒ වගේ තමයි finance strategic කියලා subject තුනක් ගැන මේ strategic level එකේදී කතා වෙනවා. right ඔය ටික තමයි CIMA එකේ තියෙන levels ඒ වගේම තමයි මේකේ තියෙන subject ටික ගැන කතා කරොත් ඔය ටික තමයි ඊළාට අපි යම් බලන්න මේකේ තියෙන costing පැත්ත කොහොමද කියලා බලන්න. ඔයාලට මතකයි මම ඉස්සෙල්ලා වීඩියෝස් වල එක් කරා slim එක ගැන ඒ වගේ තමයි CIM ඒ වගේ තමයි CMA වගේ ගොඩක් ඉන්ස්ටිටියුට් කරා. මම මේ හැම එකෙදීම ඔයගොල්ලන්ට හරියට නිශ්චිතව cost එක කතා කරේ. කියන්නේ exam fees වලට මෙන්න මේ ගන්නවා. ඒතකොට register වෙන්නේ මෙන්න මෙච්චරක් කරනවා. ඊට පස්සේ ඔයාලට මේ course එක ඉවර කරන්න ඔයාලට මෙන්න මේ මුදල යනවා කියලා මම නිශ්චිතවම ඔයාලට කතා කරා. course එක ඉවර කරන්න යන මුදල. හැබැයි මට මේකෙදි මේ CIMA කියන මේ course එකේදී ඔයාලට කියන්න බෑ මෙන්න මේ ගන්න නිශ්චිතව යනවා කියලා. ඒකට හේතුව තමයි මේක අපි ගෙවන්න ඕනි රුපියල් වලින් නෙමෙයි පවුම් වලින් තමයි අපිට ගෙවන්න වෙන්නේ. එතකොට පවුම් වල අගය දවසින් දවස වෙනස් වෙනවා. එතකොට ඔයාලට මේක ගෙවන්න තියෙන අගයත් වෙනස් වෙනවා. සමහරකට අද ගෙවන්න ඕනි ලක්ෂයක් නම් ඔයාලට තව මාසෙකින් වගේ 1,50,000ක මුදලක් ඔයාලට මේ කෝස් එක සඳහා කෝස් එකට ගෙවන්න වෙන්න පුළුවන්. ඒකයි මම මේක නිශ්චිතවම අගයක් කියන්නේ මෙන්න මේ ගාන යනවා කියලා. ඔයාලට class fees නම් කියන්නේ දැන් අපි class fees ගැන කතා කරද්දී class fees නම් ඔයාලට මම මේ contact numbers දීලා තියන්නම්. මේ ඉන්ස්ටිටියුට් 4ෙම ඉන්ස්ටිටියුට් 3ෙන් මම දාලා තියෙනම් contact numbers ඔයාලට ඒවට කතා කරලා මේගොල්ලෝගේ class fees ගැන නම් අහගන්න පුළුවන්. ඊට අමතරව ඉතින් CIMA ඉන්ස්ටිටියුට්ස් එකට ගෙවන ගාන අර කිව්වා වගේ ඉස්සෙල්ලා කිව්වා වගේ වෙනස් වෙනවා දවසින් දවස. මම මේක පොඩ්ඩක් කතා කරොත් මේ wisdom එකේ class 1 එකට කතා කරොත් මේකේ
සර්ටිෆිකේට් ලෙවල් එකෙන් ඔයගොල්ලෝ පටන් ගත්තොත් එහෙම ක්ලාසස් දෙකක් යනවා. වීකෙන්ඩ් එකක් යනවා. ඒ වගේ තමයි වීකේ තව ක්ලාස් එකක් යනවා සති 15. ඔයාලා ගොඩක් කට්ටිය මේකේ කරන්නේ වීකෙන්ඩ් එකේ ක්ලාස් එක තමයි. සෙනසුරාදා ඉරිදා තමයි මේ ක්ලාස් එක තියෙන්නේ. විස්ඩම් එකේ තියෙන්නේ. එතන මම ලොකේෂන් එක ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඊට අමතරව මේකේ තියෙන contact numbers සේම දාලා තියන්න. එතකොට ඔයාලා ලේසි මේගොල්ලොත් එක්ක කතා කරලම මේකට තියෙන ගණන් එහෙම දැනගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මේකේ ගණන් හදුවොත් එහෙම මේ විස්ඩම් බිස්නස් ඇකඩමි එකේ කරන්න ක්ලාස් ෆීස් වලටයි ඊට අමතරව මේ CIMA කියන එකේ ඉන්ස්ටිටියුට් එකේ රෙජිස්ටර් වෙලා ඒගොල්ලෝ රෙජිස්ටර් ෆීස් ඒ වගේම තමයි එක්සෑම් ෆීස් එක ඔක්කොම බැලුවොත් එහෙම ඔයාලා මේ ලෙවල් 4ම කම්ප්ලීට් කරන්න ගියොත් එහෙම දල වශයෙන් තමයි කියන්නේ සාමාන්‍යයෙන් දැන් එක සතියක ඒ කියන්නේ සෙනසුරාදා ඉරිදා තමයි මේ ක්ලාස් තියෙන්නේ. ඒතකොට එහෙම බලුත් එහෙම හැම සෙනසුරාදා ඉරිදාවම රුපියල් 9000ක වගේ මුදලක් මේ ක්ලාස් එකට යනවා. දල වශයෙන් කිව්වොත් මේක වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අඩු වැඩි වෙන්න පුළුවන්. රුපියල් 9000ක වගේ මුදලක් මේ ක්ලාස් එකට යනවා. ඔයාලා සෙනසුරාදා ඉරිදා ක්ලාස් එක කරොත් සර්ටිෆිකේට් ලෙවල් එක නම් තියෙන මාස 6 කාලයක්. මම මේ සර්ටිෆිකේට් ලෙවල් එක විතරක් පදනම් කරන්නේ නෙමෙයි හැදුවේ මේක. එතකොට ඔයාලා අර ලෙවල් 4ම කරනවා නම් ඒ ලෙවල් 4ටම යන ගාන ඒ කියන්නේ රෙජිස්ටර් ෆීස් එකයි ඒ ලෙවල් 4ටම තියෙන එක්සෑම් ෆීස් එකයි ඒ ලෙවල් 4ටම ක්ලාස් ෆීස් ඒ ඔක්කොම එකතු කරලා තමයි ඒ ඔක්කොම එකතු කරලා දවස් ගානෙන් බෙදලා තමයි මේ සතියකට රුපියල් 9000ක් යනවා කියලා කියන්නේ. ඒක සෙනසුරාදා ඉරිදා එක දවසකට දවස් දෙකටම රුපියල් 9000ක් මුදලා සාමාන්‍යයෙන් දල වශයෙන් යනවා එහෙම හදුවා. මේ ගැන හරියටම විස්තර වලට දැනගන්න පුළුවන් මේගොල්ලන්ට කෝල් කරොත් එහෙම contact numbers ටික මම දාලා තියන්නම්. මම හිතනවා පොඩි අයිඩියා එකක් එන්න ඇති කියලා ඔයාලට මේ CIMA කියන කෝස් එක ගැන. ඒ කියන්නේ මේක මොනවද තියන්නේ? ඒ කියන්නේ මේක අපිට වැදගත් වෙන්නේ කොහොමද? ඒ වගේම තමයි මේක කරන්න කොස්ට් එක කොහොමද? ඒ වගේම තමයි මේකේ තියෙන ක්ලාසස් තියෙන්නේ කොහෙද කියලා පොඩි අයිඩියා එකක් එන්න ඇති කියලා හිතනවා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි තව කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. SL Gadget YouTube channel එක subscribe කරන්න. තවත් අපි අලුත් වීඩියෝ හම්බෙමු ඔයගොල්ලන්ට. සුබ දවසක්.